අලුත්ම තොරතුරු දැනගන්න ගොසිප් විත් හිමා අපිව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් සෙනෙහසේ නවාතැනේ අමාලි කියන්නේ හැමෝගෙම ආදරේ දිනාගත්ත ඉතාමත් අහිංසක සුන්දර චරිතයක්. ඉතින් මේ වෙනකොට ෆේස්බුක් සහ අනෙකුත් සමාජ මාධ්‍ය ඔස්සේ විවිධාකාරයේ පෝස්ට් වීඩියෝ ෂෙයා වෙනවා. අමාලි ජීවතුන් අතර ඉන්නවාද එහෙමත් නැත්නම් රෝහල්ගත වී සිටියදී මැය මිය ගියාද කියන පණිවිඩය ඇසුරින්. ඉතින් ගොඩක් අය හිතනවා මැය තාමත් ජීවතුන් අතර ඉන්නවා කියලා. මොකද පහුගිය දවසක ඒ ආකාරයෙන් පෝස්ටුවක් ලොකු අයියා කියන පුද්ගලයා විසින් ෆේස්බුක් ගිණුමට එකතු කරලා තිබ්බා අමාලිට කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා. නමුත් මේ වෙනකොට සියල්ලක්ම අනිත් පැත්ත හැරවිලා මේ වෙනකොට අමාලි එයාගේ ජීවිතය හැර ගිහින් තියෙනවා. ඉතින් අමාලිට ආදරය කරන ගොඩක් අය ඒ සම්බන්ධයෙන් තොරතුරු හොයනවා. ඉතින් ඒගොල්ලන්ට ඉතාමත්ම කනගාටුදායක විදිහට කියන්න තියෙන්නේ මේ වෙනකොට අමාලි අපි හැමෝම අතහැර ගොසින් අවසానයි කියලා. ඉතින් අමාලිට නිවන් සැප ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම රෝහල්ගත වී සිටින තාමත් ප්‍රතිකාර ලබන අනෙකුත් කට්ටියන්ට ඉක්මන් සුව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් මෙවැනි ගොසිප් ඉදිරියටත් නරඹන්න අනිවාර්යෙන් චැනල් එකට එකතු වෙන්න. එහෙනම් ආයෙ පාරක් අලුත් වීඩියෝවකින් එන්නම්. හැම දෙනාටම සුබ දවසක්.